සුබ දවසක් වේවා සියලුම දෙනාට සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. අද අපි කායකට හයි කරන්න අලුත් ගැජට් එකක් හඳුන්වලා දෙන්න තමයි හදන්නේ. හැමදාම වගේ මම වීඩියෝ එකක් පටන් ගන්න කලින් මතක් කරනවා මාව subscribe කරලා like එකක් දාලා support එකක් දෙන්න. එතකොට මේ channel එක ටිකක් තව දුරට push කරන්න links share කරන්න පුළුවන් නම් මම thanks කරනවා ඒකට. මෙච්චර කල් මාත් එක්ක හිටපු කට්ටියට තෑන්ක්ස් කරන ගමන් අද හඳුන්වලා දෙන්නේ ඕගොල්ලන්ට මේ 70 මේ කියන dash cam එක dual dash cam එක front dash and rear මේක dash cam එකේ pro plus කියන version එක. මොකද මේකේ තියෙන dash cam pro කියලා ආවා ඊට වඩා resolution එක ටිකක් වැඩි මෙන්න මේ pro plus කියන එකේ. ඒ නිසා මම හිතුවා මේක ගැන review එකක් කරන්න කියලා unboxing එකේ ඉඳලා installation එක දක්වා installation එකෙන් පස්සේ කොහොමද මේක අපිට පේන්නේ දවල්ට රැට මම videos ටික මේ එක දිගට මේ වීඩියෝ එකේම සියලු දෙනාට බලා ගන්න දාන්න. අපි යමු unboxing වීඩියෝ එකට. ඉතින් cam එක මෙන්න මේ විදිහට box එකක තමයි එන්නේ. හොඳ professional looking box එකක්. අපි අట్లా බැලුවොත් මේ විදිහට compartments දෙකක් එනවා. මේක ඇතුලේ එනවා sticker එකක් එනවා anti static sticker එක කියලා. ඊට අමතරව මේක තමයි front cam එක අලවන anti static sticker එක. මේක rear cam එක අලවන anti static sticker එක. ඊට අමතරව user manual එක සහ ඒ ගයිඩ් එක අදාළ ඩොකියුමන්ට්ස් ටික එනවා. බොක්ස් එකට ගියොත් එහෙම මේ තියෙන කැම් එක ෆ්‍රන්ට් කැම් එක වෙනම ඇවිල්ලා තියෙනවා කම්පාර්ට්මන්ට් එකක. මේ පැත්ත තමයි ඩිස්ප්ලේ එක තියෙන්නේ. මේ ඩිස්ප්ලේ එක මේ රියර් කැමරා එක මේ පැත්ත තමයි අලවන්නේ. මේක කනෙක්ටර් එක. ඊට අමතරව අපිට මේ කම්පාර්ට්මන්ට් එකේ දීලා තියෙනවා prying tool එකක් දීලා තියෙනවා. මේ prying tool එකෙන් තමයි අපේ තියෙන upholstering පොඩ්ඩක් එහෙට මෙහෙට කරලා wiring එක කරගන්න ඕනේ. ඊට අමතරව මේ දීලා තියෙන්නේ rear camera එකෙන් එන wire එක. මේ socket එක තමයි camera එකට connection එක. මේක මේ පැත්ත ගිහිල්ලා front cam එකට තමයි connect වෙන්නේ. ඊට අමතරව front cam එකේ wire එක දීලා තියෙනවා. මේක USB cigarette lighter එකට කනෙක්ට් කරලා මේක front cam එකට ගහන්න ඕනේ. ඊට අමතරව මේක තමයි ඉතින් charger එක. cigarette lighter එකට කනෙක්ට් කරලා පස්සේ dual ports එනවා. එකක් 1000 mAh එකක් එනවා phone charge කරන්න. අනිත් එක socket එක ගහන්න පුළුවන් camera එකට. එතකොට මේකේ features ගැන කිව්වොත් එහෙනම් මේක WiFi enabled camera එකක්. chip ගලව ඉන්න දෙයක් නැහැ. කෙලින්ම ෆෝන් එකට ඇප් එකෙන් කනෙක්ට් වෙලා මේකේ on board store වෙලා තියෙන data ටික අපිට ෆෝන් එකේ Huawei නෙමෙයි මේක Xiaomi ලගේ ඇප් එකට කනෙක්ට් කරලා අපිට බලන්න පුළුවන්. ඉතින් memory chip එකක් දාන්න ඕනේ මේකට. මේකට class 10 memory chip විතරයි support කරන්නේ. 128GB වෙනකන් තමයි maximum support කරන්නේ. ඉතින් ඊට වඩා memory card එකක් දැම්මට support කරන්නේ නැහැ. මම මේකට 64GB chip එකක් දාලා තියෙන්නේ. ඒ නිසා මේක ගොඩක් දුරට ඇති කියලා හිතනවා. හරි. ඉතින් මම මුලින්ම කරේ front cam එකේ wire එක මේ විදිහට upholstering එක අස්සින් මෙතනින් චුට්ටක් ඉඩ තියලා මෙහෙම ධාරෙ දිගේ side එකේ side panel එක දිගේ ගිහිල්ලා dashboard එකේ අයිනෙන් ඔහොම යටින් ඇවිල්ලා අවසානයේ මෙන්න මෙතනින් එළියට ගත්තා. අරගෙන වැඩිපුර ටික ඇතුලේ හැංගුවා. ඒ කරලා මෙතන USB port එකට ගහන්න පුළුවන් වෙන්න දිග adjust කරගත්ත එක තමයි මුලින්ම කරේ. ඊළඟට අපි කරන්න ඕනේ මේ anti static sticker එක මෙතන අලවන්න ඕනේ. මොකද වීදුරුවෙන් මොන හරි වෙන ආරෝපණයක් තියෙනවා නම් ඒක dash cam එකට effect වෙනවා නම් ඒක effect වෙන්නේ නැති වෙන්න තමයි මේ anti static sticker එක තියෙන්නේ. ඒක මුලින්ම මෙතන අලවගෙන ඒක අලවගත්තට පස්සේ ඒක උඩ තමයි මේ පෙන්නලා තියෙන මේ කොටුවක් තියෙන. ඕගලන්ට කැමරාවට පේනවද දන්නේ. මේ තියෙන්නේ මේ ඒරියා එක ඇතුලේ තමයි dash cam එක අලවන්න ඕනේ. මේක ස්ටිකර් එකක් විදිහට තියෙන්නේ. මෙතනින් ගලවලා අලව ගන්න පුළුවන්. මම ඒ ටික අලවලා ඊට පස්සේ cam එක on කරලා පෙන්නන්නම් කොහොමද පේන්නේ කියලා. මේ තියෙන්නේ front cam එක
ඇන්ටි ස්ටැටික් ස්ටිකර් එකේ අලවලා තියෙද්දි පේන විදිහ තමයි කනෙක්ටර් එක මෙතන පවර් සප්ලයි එක මම අපොස්ට්‍රින්ගෙන් ගෙනාපු එක මෙතන උඩ තියෙනවා. මේ දෙවෙනි එක තියෙන්නේ රියර් කැමරා එකට යන එක. ඒකත් ඒ ගාම්ම අපොස්ට්‍රින් එකෙන් දාගත්ත මේ වයර් එක ගේනකොටම අපි දැන් යන් රියර් කැමරා එක ඉන්ස්ටෝල් කරේ කොහොමද කියලා බලන්න. රියර් කැම් එකත් ඒ විදිහටම හයි කරගන්න හරියටම සෙන්ටර් කරලා මෙතන අපිට හරි ලේසි. මෙතන සෙන්ටර් ලයින් එක තියෙනවා. රියර් වින් ෂීල්ඩ් එකේ හීටින් එලිමන්ට් එක. ඒකට ලයින් කරලා හරි කෙලින් මේක සෙට් කරන්න ඕනේ. හොඳට මතක තියාගන්න ඕනේ මේක අලවද්දි මේ ඉරි කැපෙන විදිහට අලවන්න එපා. එතකොට ඩෑෂ් කැම් එකේ රෙකෝඩින් එක යද්දි මේ ඉරි පේන්න ගන්නවා. ඒ නිසා ඒක කනෙක්ට් කරලා ෆෝන් එකෙන් රියල් ටයිම් බලන්නත් පුළුවන්. නැත්නම් ෆ්‍රන්ට් ඩෑෂ් කැම් එකෙත් අපිට බලා ගන්න පුළුවන් කැමරා ඩිස්ප්ලේ එකෙන්. ඊට පස්සේ මෙතන අපොස්ට්‍රින් එක දිගේ කොහොම සයිඩ් එකට අරන් ගිහලා මේ සයිඩ් පැනල් එක අස්සෙන් මේ සීට් එකේ කුෂන් එක ගලවලා සයිඩ් එකෙන් කොහොම ගෙන්නගෙන ඊට පස්සේ ඉස්සරහ පැත්තෙන් උත් අපිට පුළුවන් මේ වයර් එක මේ කවර් එක යටින් ගෙනල්ලා ඊට පස්සේ ඩෑෂ්බෝඩ් එක ඇතුලෙන් කෙලින්ම කැමරා එක ඩෑෂ් කැම් එකට තමයි ඒ වයර් එක හයි වෙන්න ඕනේ. මෙන්න මේ සෙකන්ඩ් පෝට් එක තියෙන එකට තමයි. ඉතින් ඒක හයි කරාට පස්සේ එච්චරයි කරන්න තියෙන්නේ. වාහනේ ස්ටාර්ට් කරපු වෙලාවේ ඉඳන් රෙකෝඩින් වෙන්න පටන් ගන්නවා. ඕගලන්ට ඒ ෆෝන් එකේ ඇප් එකේ තියෙන QR කෝඩ් එක යූසර් මැනුවල් එකේ ඒ යූසර් මැනුවල් එකෙන් ස්කෑන් කරලා ඇප් එක ඩවුන්ලෝඩ් කරලා ඇප් එකෙන් කැමරා එකට කනෙක්ට් කරලා කැමරා එකේ සම්පූර්ණ සෙටින්ග්ස් ටික ඕනනම් ෆෝන් එකෙන් වෙනස් කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් මෙතන ඩිස්ප්ලේ එකෙන් උත් ඇඩ්ජස්ට් කරන්න බටන්ස් උයි ඔක්කොම තියෙන හරි ලේසි හරිම යූසර් ෆ්‍රෙන්ඩ්ලි කැමරා එකක්. මම highly recommend කරනවා. මම දැන් පෙන්නන්නම් ඔයගලන්ට වීඩියෝ එකක් front and rear cam simultaneously කොහොමද වීඩියෝ වෙන්නේ කියලා ඔයගලන්ට decide කරන්න පුළුවන්. වීඩියෝ quality එකෙම කොහොමද කියලා. මම නම් personally recommend කරනවා මේ dash cam එක කිසි ප්‍රශ්නයක් නැතිව වැඩ කරයි කියලා මම විශ්වාස කරනවා. නැවත වතාවක් මතක් කරනවා subscribe කරලා like කරන්න මගේ channel එක. එතකොට පොඩ්ඩක් views ටිකක් එයි කියලා මම විශ්වාස කරනවා. Thank you very much.